විශේෂයෙන් භෞතික විද්‍යාව අය ගත්තාම ඒ කියන්නේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රය ඉතාම වැදගත්. මොකද බහුවර්ණ ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලෝ ලකුණු වැඩිපුර වැඩි ගානකට ගියේ නැත්තම් ලොකු ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න හරි අමාරුයි. ගොඩක් වෙලාවට අපි දරුවෝ ඒ පිළිබඳ දන්නේ නැහැ. මොකද බහුවර්ණ ප්‍රශ්න පත්‍රයක ලකුණු 50න් බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ ලකුණු 50ක් දෙනවා. ඊළඟ ප්‍රශ්න පත්‍රයේ ලකුණු 50යි. එතකොට බහුවර්ණ ඇත්තටම බහුවර්ණ එකක් හරි ගියයි කියලා කියන්නේ ඔයගොල්ලන්ට එක ලකුණක් එතනම තියෙනවා. එතකොට බහුවර්ණ 50න් 40ක් හරි නම් ඒ 40 එම්මම තියෙනවා. ඒ නිසා ඉහළ ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න අවශ්‍ය නම් බහුවර්ණ වලට ගොඩක් වෙලාවට වැඩිපුර ලකුණු ප්‍රමාණයක් ගන්න ඕන. ඒ කියන්නේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයටත් ගන්න අවශ්‍යයි. දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ගොඩක් වෙලාවට ළමයින්ගේ මේ ප්‍රතිචාර ගොඩාක් අවුරුදු වෙනසක් වෙන්නේ නෑ එච්චර. ඉතින් ඒ නිසා මේ විශේෂයෙන් බහුවර්ණ කරනකොට ඔයගොල්ලෝ පුළුවන් තරම් ප්‍රශ්න වලට උත්තර දීලා බහුවර්ණ වලදී හැම බහුවර්ණ වලට බහුවර්ණ ප්‍රශ්නයක් කියන්නේ මේ රචනා ප්‍රශ්නයක් නෙමෙයි. ඒ නිසා බහුවර්ණ ප්‍රශ්නයක් අපි ඇටෙම්ප් කරන විදිය වෙනස් ව්‍යුහගත හා රචනා ප්‍රශ්න වලට වඩා. බහුවර්ණ ප්‍රශ්නයක් ගොඩාක් වෙලාවට කෙටි ක්‍රම වලින් විසඳීමේ හැකියාව තියෙන්න ඕන. ගොඩාක් දරුවන්ට බහුවර්ණ ප්‍රශ්න පත්‍රය අමාරුයි කියන එකේ ගොඩක් අය කියන්නේ වෙලා මදි කියන එක. නැත්තම් ඔයගොල්ලෝ පැය 4ක් විතර දෙනවා ඔයගොල්ලෝ කරනවා. නමුත් පැය 2ක් ඇතුළතදී මේ කාල කළමනාකරණය කිරීම හරිය වැදගත්. ඒ නිසා බහුවර්ණ ප්‍රශ්න කිසි විටකත් මේ දිග ප්‍රශ්න හැටියට හදන්න යන්න එපා. එහෙම හදනවා නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ ඒ බහුවර්ණ ප්‍රශ්නේ කරන හැටි හරියට දැනගෙන නෑ. මොකද ගොඩාක් දිගට යනවා කියන්නේ වෙලා යනවා. ඒ නිසා බහුවර්ණ ප්‍රශ්නයක් කියන්නේ රචනා ප්‍රශ්නයක් නෙමෙයි. ඒකේ සංකල්ප සහ මට්ටම් වෙනස්. ඒ නිසා බහුවර්ණ පුළුවන් තරම් කෙටි ක්‍රම වලින් කුඩා කෙටි කාලයකදී උත්තරේ ලබා ගන්න මේ උත්තරේ ලබා ගන්න අවශ්‍ය. ඒකට ඇත්තටම බහුවර්ණ ප්‍රශ්න පසුගිය ප්‍රශ්න පත්‍ර සහ ඔයගොල්ලන්ට ඔය පන්තිවල සහ සර්ලා මිස්ලා දෙන ඒවා පුළුවන් තරම් ඒ ප්‍රශ්න කරලා ඒකට පුළුවන් තරමින් ඒකට තියෙන්න ඕන පළපුරුද්දක් මේ බහුවර්ණ ප්‍රශ්නයක් දුන්නාම මම මේ විදිහට තමයි මේක හිතන්න පුළුවන්. සමහර බහුවර්ණ ප්‍රශ්න තියෙනවා ඇත්තටම පුංචි ගණනය කිරීම. ගණනය කිරීම ගොඩාක් දිග වෙනවා නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ හරියට ඒ ක්‍රමය අඳුනගෙන නෑ. සමහර ඒවා පුළුවන් අපි ප්‍රස්තාර වගේ දුන්නොත් ඉවත් කිරීමේ ක්‍රමය භාවිතා කරන්න. අන්න ඒ වගේ මම සරලව කියන්නේ සමහර වෙලාවට අර දිගට හිතන්න යන්න එපා බහුවර්ණ. දිගට හිතන්න ගියොත් එහෙම කාල වේලා මදි වෙනවා. ඔයගොල්ලන්ට ප්‍රශ්න ටික කරගන්න බැරි වෙනවා. ඒ නිසා බහුවර්ණ ප්‍රශ්න වල වෙනම තියෙන්නේ සමහර වෙලාවට පොඩි ට්‍රික්ස් තියෙනවා. සමහර ඒවා ඒ විදිහට පේන්න ඕන. සමහර ඒවා පුංචි ගණනය කිරීම. සමහර ඒවා සමානුපාත ක්‍රමයෙන් හැදිය හැකි. සමහර ඒවා ඉවත් කිරීමේ ක්‍රමයෙන් හැදිය හැකි. ඉතින් ඒ වගේ තමුන් හරි ක්‍රමේ තෝරාගත්තේ නැත්නම් බහුවර්ණ ප්‍රශ්න ඉතාම දිගු කාලයක් තුළ කරන්න වෙනවා. එතකොට යම් තමන්ලාට ප්‍රශ්න 30ක් කරනකොට පැය දෙක ඉවරයි. ඉතින් ඒ නිසා මේ කවදාවත් දිග ක්‍රම වලට යන්න එපා. අනිත් එක තමයි යම්කිසි බහුවර්ණ ප්‍රශ්නයක් ඔයගොල්ලෝ හිර වුණොත් මැගදී ඒකට කාලෙන් නාස්ති කරන්න එපා. බහුවර්ණ ප්‍රශ්නයක් හිර වුණොත් මගදී ඒක අතහැරලා යන්න. අතහැරලා හරි ඒකට ඔයගොල්ලෝ කියන විදිහට පොට්ටේ ගහලා හරි කණා ගහලා හරි යන්න. මගේ උපදෙස ඒකයි. මොකද ඕකටම මේ කර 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 උත්තරේ ගන්න යනකම් ඉන්න එපා. එතකොට අපරාධය අනිත් ඒවා සමහර ලේසි ප්‍රශ්න තියෙනවා ඕන කරගන්න බැරි වෙනවා. සමහර ළමයි ලෝභයි මේ ප්‍රශ්නේ අතහැරලා යන්න. කරනවා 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 උත්තරේ එන්නෙත් නෑ. නමුත් ඒකම කර කර ඉන්නවා. ඉතින් ඒ නිසා ඒ වගේ ගොඩක් වෙලා යන ප්‍රශ්නයක් ආවොත් ගහලා යන්න. අනිත් ඒවා තමන්ලාට තමන්ට ඒක මොකද නැත්නම් වෙන්නේ වෙලා මදි වෙනවා. ඒ නිසා ලෝභ වෙන්න ප්‍රශ්නයක් අතහැරලා යන්න. බැරි නම් ඒක කරන්න දෙයක් නෑ. මන්ට ආයෙ ඉතින් වෙලා තිබ්බොත් ඇවිල්ලා බලන්න. මං හිතන්නේ නෑ වෙලා තියෙයි කියලා ආයෙ ඇවිල්ලා ඕක බලන්න. නමුත් වාසනාව තිබ්බොත් ඉතින් කණා ගහපු එකත් හරියන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ එහෙම අර එහෙම හිතාගෙන කරන්න. වගේ සමහර ප්‍රශ්න තියෙනවා පුංචි අර අපි කියන ට්‍රික්ස්. ඉතින් ඒ නිසා ඒ ට්‍රික් එක ඒ වෙලාවට දැක්කේ නැත්නම් ඒක හදාගන්න බෑ, හරිම අමාරුයි. ඉතින් ඒ නිසා ඒවා ඔයගොල්ලන්ට ඒ පරිචය ලැබෙන්නේ, එක්ස්පීරියන්ස් එක ලැබෙන්නේ පුළුවන් තරම් ඒ ප්‍රශ්න කිරීමෙන්. ව්‍යුහගත රචනාවලදී ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දන්න දෙයක් තමයි ලැබෙන්නේ පරීක්ෂණ වලින්. සමහරලාට ඔයගොල්ලෝ කරන පරීක්ෂණයක් එහෙම නැත්නම් ඔයගොල්ලෝ කරලා තියෙන පරීක්ෂණයකට සමාන එකක්. ප්‍රශ්න හතරම කවදාවත් දෙන්නේ නෑ, අලුත්ම ප්‍රශ්න හතරක්. අඩු ගානේ නීති හැටියට ඒ කියන්නේ ප්‍රශ්න හතරෙන් දෙකක්වත් තමුන් කරලා තියෙන ප්‍රශ්න ගෙදර මේ ඉස්කෝලේ කරලා තියෙන පරීක්ෂණ වලින් එන්න ඕනේ. ඉතින් ඒ නිසා පුළුවන් තරම් ව්‍යුහගත වලදී හරියට ලියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ගොඩාක් දරුවන් ලකුණු නැති වෙන්නේ හරියට මේ ලියන්නේ නෑ පොයින්ට් එකට. මොකද මේ ව්‍යුහගත වලදී ඒ දීලා තියෙන ඉඩ ඇති. සමහර ළමයි පිටු ගණන් ලියනවා. ඒක වැඩක් නෑ. දීලා තියෙන ඉඩ ඇති. ඒ වගේ අර මේ ඒවට ලූස් උත්තර ලියන්න එපා, නිකන් අර බාල උත්තර. දැන් මොනවා හරි දෙයක් ඇහුවම මේක කරන්න නිවැරදි වෙන්න වඩා හොඳට කරන්න, ඒක නිසා තමයි හැමෝම කරන්නේ. නමුත් ඒක හරියට ලියන්න ඕන. නිවැරදි කිව්වට ලකුණු හම්බෙන්නේ නැහැ. ඇයි මෙහෙම කරන්න කියලා ඇහුවම මොකක් හරි ඒකට හරියට හේතුවක් කියන්න ඕනේ. ඒ නිසා ව්‍යුහගතවලදී පුළුවන් තරම් පොයින්ට් එකට ලියන්න පුළුවන්කම තියෙන්න ඕන ඔයගොල්ලන්ට. ඒකත් ආයේ පාස් පේපර්ස් වල ගොඩාක් ප්‍රශ්න දැන් පාස් පේපර්ස් වල මේ තියෙනවා. මොකද ආයේ ඒවා තමයි නැවත නැවත අහන්නේ පොඩි පොඩි වෙනස්කම් එක්ක. ඒ නිසා පුළුවන් තරම් අර ව්‍යුහගත වලදී අර මං කිව්වා වගේ ඒ දීන තියෙන කාල සීමාව තුළදී ඒ අහලා තියෙන දේට උත්තරේ ලියන්න. නැතුව අනවශ්‍ය දේවල් ලියන්න යන්න එපා. ඒ තේරුමක් නෑ. මොකද ඒ නිසා ව්‍යුහගත වලදී හරි වචන ටික ලියන්න, අනවශ්‍ය දේවල් ලියන්න යන්න එපා. අනිත් එක පොයින්ට් එක ලියන්න. හරි කෙලින් එක එල්ලේ උත්තරේ තියන්න. උත්තරේ ඇයි මෙහෙම කරනවා නම් ඇයි මෙහෙම කරන්නේ. එතකොට ඊළඟට රචනා ප්‍රශ්න වලදී මගේ උපදෙස් තමයි ඔයගොල්ලෝ පොඩ්ඩක් රචනා ප්‍රශ්න ඉස්සෙල්ලා කියවලා බලන්න, එකපාරට කරන්න යන්න එපා. මොකද රචනා ප්‍රශ්න වලදී ඇත්තටම රචනා කිව්වට දැන් ෆිසික්ස් පේපර් එක රචනා නෙමෙයි අහන්නේ. ගණන් හදන්නනේ තියෙන්නේ රචනා කියලා කිව්වට. ඉතින් ඒ නිසා එකපාරට ගණන් හදන්න යන්න එපා. පොඩ්ඩක් බලන්න විනාඩි 5ක් 8ක් 10ක් දීලා ප්‍රශ්න පත්‍රේ පුරාම බලලා තමුන් ලේසි ප්‍රශ්න හතරක් තෝරගන්න. ගොඩාක් දරුවෝ කරන වැඩක් තමයි, මොකද ගොඩක් අය ප්‍රශ්න මේ තෝරා ගැනීමට තියෙනකොට සමහරලාට සමහර ප්‍රශ්න ටිකක් අමාරු වෙන්න පුළුවන් සමහර ඒවාට සාපේක්ෂව. ඒක ප්‍රශ්න පත්‍රයක තියෙන දෙයක් ඇත්තටම. ප්‍රශ්න 8ම සම්මට්ටමට දාන්න හරි අමාරුයි. සමහර කොටස් වලින් ප්‍රශ්න ටිකක් ලේසි වෙන්න පුළුවන් සමහර ඒවාට වඩා. ඉතින් ඒ නිසා එකපාරට පළවෙනි ප්‍රශ්නෙන් පටන් ගන්න එපා. පොඩ්ඩක් කාලය ගියාට කමක් නෑ, පොඩ්ඩක් බලන්න තමුන් සිසාරා, කියන්නේ ප්‍රශ්නේ දිගටම අකුරක් නෑර කියවන්න යන්න එපා. ඒතර වෙලා යනවා. බලන්න තමුන්ට කරන්න පුළුවන් ප්‍රශ්න හතරක් මොනවද? සමහර ළමයි මුලින්ම ප්‍රශ්න හතර තෝරගන්න මුල් ටික. සමහරට අග තියෙනවා ටිකක් ඉඳලා එද්දි. ඉතින් ඒ නිසා මේ මං ලබන්න දෙන උපදෙස් තමයි එකපාරට ප්‍රශ්න හතර කරන්න යන්න එපා. පොඩ්ඩක් විනාඩි 10ක් විතර ඒක ඒ කාලය අපතයෑමක් වෙන්නේ නෑ. පොඩ්ඩක් ප්‍රශ්න දිහා බලලා වගේ ඉඳන් උඩට මොකද ස්ට්‍රක්චර් ඩිජිට් හතර කරන්න මේ බෑ. අනිත් එක තෝරගන්න පුළුවන්. තෝර ගැනීමේදී පොඩ්ඩක් කාලය මිඩංගු කරලා තමුන්ට පුළුවන් ප්‍රශ්නයක් තමුන්ගේ මට්ටමට සරිලන. මොකද සමහර ළමයි කැමති සංකේත වලට. සමහර ළමයි සංකේත වලට කැමතිම නෑ. සංකේත ආශ්‍රයෙන් සමීකරණ ලියන. සමහර ළමයි ගණන් හදන්න ආස නෑ, සංකේත වලට කැමති. ඉතින් ඒ වගේ අර ප්‍රශ්නේ තෝර ගැනීමේදී බලන්න තමුන්ට කරන්න පුළුවන් ටිකක් පහසු ප්‍රශ්න මොනවද කියලා. මොකද ප්‍රශ්න 8ම ඇත්තටම ප්‍රශ්න 8ක් තියෙනවනේ. 8කින් 4ක් තමයි තෝරගන්න තියෙන්නේ. එතකොට මේ ඒක නිසා අර සමහර ප්‍රශ්න සමහර කොටස් වලින් ලැබෙන ප්‍රශ්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. අනිත් ඒවාට වැඩි ඒ ප්‍රශ්නේ හදනකොට. දැන් එක එක ප්‍රශ්න වල ක්වොලිටිස් වෙනස්, ගුණ වෙනස්. සමහර ඒවා සංඛ්‍යා තියෙන්නේ, සමහර ඒවා සුළු කරන්න පුළුවන්, සමහර ඒවා සුළු කරන්න ටිකක් අමාරුයි. ඉතින් ඒ නිසා තමුන් හතරක් තෝරගන්න තමුන්ට වැඩිපුර ලකුණු ගන්න පුළුවන් කියලා හිතෙන. මොකද ඒක හරි වැදගත්. නැත්තම් ගොඩාක් දරුවෝ එකපාරට ඔහේ පළවෙනි හතරම කරන්න පටන් ගන්නවා. සමහරවිට අන්තිම හරිය ප්‍රශ්න ඊට වඩා ටිකක් ලේසි වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි මගේ උපදෙස රචනා ප්‍රශ්න පිළිබඳ.